සුබ දවසක් හැමෝටම. අද අපි බලන්නේ කොහොමද අපේ ප්‍රොෆයිල් එකේ පාස්වර්ඩ් එක වෙනස් කරගන්නේ කියලා. ඔයාගේ ඇකවුන්ට් එක හම්බෙද්දිම ඔයාට යූසර් නේම් එකකුයි පාස්වර්ඩ් එකකුයි වෙබ් පේජ් ඒජන්ට් හරි webpage.lk විසින් ලබා දෙනවා. මේ පාස්වර්ඩ් එක වෙනස් කරගන්න අපේ නැවිගේෂන් එකේ තියෙන ප්‍රොෆයිල් කියලා එකක් නැත්නම් ඩෑෂ්බෝඩ් එකේ ප්‍රොෆයිල් කියන අයිකන් එක තියෙනවා. ඔය දෙකෙන් එකක් ක්ලික් කරන්න. එකක් ක්ලික් කරපුවාම ඔයාව රීඩිරෙක්ට් වෙනවා පාස්වර්ඩ් එක වෙනස් කරගන්න තැනට. එතන කරන්ට් පාස්වර්ඩ් එක, දැන් තියෙන පාස්වර්ඩ් එක උඩින්ම ටයිප් කරන්න. ඊට පස්සේ නිව් පාස්වර්ඩ්, ඔයාගේ අලුත් පාස්වර්ඩ් එක ටයිප් කරන්න. ඊට පස්සේ අලුත් පාස්වර්ඩ් එක තව සැරයක් ටයිප් කරන්න. Retype new password කියන තැන. ඊට පස්සේ දැන් අප්ඩේට් කරන්න. ඔයාගේ පාස්වර්ඩ් එක වෙනස් වෙලා හරියට ඔයා අලුත් පාස්වර්ඩ් එකයි කලින් පාස්වර්ඩ් එකයි ටයිප් කරන්න ඔයා ලොග් අවුට් වෙනවා. ඊට පස්සේ අලුත් පාස්වර්ඩ් එකෙන් ඔයාට ආපහු ලොගින් වෙන්න පුළුවන්. ලොගින් වෙලා ඉතුරු වැඩ කටයුතු ටික කරගෙන යන්න පුළුවන්. එහෙනම් බොහොම ස්තුතියි. තව වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.